या मेकु वचन किव होत शब्द कल होत ओय किन आकार आगमिक पिलिमवाल विनाश करला अय आगमट अपहास कलोत दंडनीति संग्रह दंडनीति संग्रह बहु हिस्तन मे हिस्तन हरिम लेन मे पैरधिकरण ओनके आई मे यम बटली मखरी मे खरुण पेन्नवादी मखल के आई अभी कथोलिक आगमटवत् बौद्ध आगमटवत् विरुद्ध किसी मेतन करे अभी किसी याज्ञावक्पमन मेतन करे एक काटवत् बलभयम कर नीति मगिन काट कर हिम तत्व थुल मेवनी नीति में किसी अनपन तिबीम पास वक्वे ये कारण नवत्ता मे अहदीम कियासी न यां किसी के बलहत्कार आगम ग्रहण एक संपूर्ण वेरदी एक नतर कल नम ते नतर कल मेवा नीति अनपना सोला नीति अनपनाली करो एक सुलु आगम दहन सुलु कट्टास वर्ट धन कुट्टास वर्ट एक प्रश्न अतिवेन एक मंग कल पेहदी कले आगमकट हरवीम इर्जुहो वक्रव हरवीम कनुलाभन कुमन हो तन पहासुकम सलास्ने को मे हेम के नाटम धनुम कर्णाकार मेक हदरा दिए बेलवोशा मे मे मम दज्ञापन अनु प्रश्न गणना मतुन इक्कागम खर विनत्तागम वेलंद गणु लबन कवर हो के मंदन मे आगम वेलंद गणी कैसे उपकर नीति प्रश्न यथकोट मेके कटुंपदे आगम हर विनत्तागम वेलंद गणीम ताणम कर लि मेनो यथकोट मे इक्कागम अत्यंपूदले क्यम किसी हेतून मत अथर लिटियो ओ अर्धकर हिमना मे आज्ञापन दिरीदेन वाद पुद्गले अंट यम यम हेतून मद आगम अथर लगमक नो जीवात्न मे वरदति बेन्न सदा कल आगमक अत हर विनत्तागमक वलंद गणीम खबर हो के काल सीमा वलंद गणीम सिद्धुपदेश लेखम तट ओणे दी बल मे मेवेनी हिसे कड़वत्यागन तमांग हिदनु अमट लभेद तमांत हिदनु लभेद दडगेवा सिद्धवेद प्रश्न तीन मे मे अज्ञात बेलुव सामान्य महत्त अधिकरण दिन्न पुलवांग दंडुम तमाय औदेक सिरदनुवां सह रुपया एक दास पांसी दड़या मेके मे वरदवा करबु तेनाते कुट इना मे हरवी मकरबु आगम इकागम बलात्कार हर लभु मा कलिंग उपगिरी प्रश्न एसेम ये सदा इजो वक्रव पहासुकम सलसाने कुट ये आयट आदर अनुद्धि मेटते व्यर्थि का मे मूलधर्मवादी कियन कोट्टाश क्विशिंग आगमिक सहजीव नति करला करलतीन व्यरधि एवं मेवा नतरकंडना मे गिनती आज्ञापनता किसी से प्रयोजन गण बै मेक सदहां करलतीन परमार्थेम तमाय मे अन्ोन्य आगमिक सुहदताव्य वेडिदीवनुक आरक्षा किरी मे अवश्यताव्य मे आज्ञापन अति पशु अति कलती प्रतिविधान बलिए बिधवेटेन थिंक मे के पुद्गल अंट रुपयादुपाकिदंडम दिंदन एक लक्ष पणद्ध धरणीयम कांडन एक बालवयस्कारेखो स्त्रीयेखो विन्वयं सिदूनोत् एक वसर हतदक्वा कालेकट अति कल सिरदनुवम वेदिकरण अनित्यक बलान्न मेके हतरवेनि वगान्तिये वरदकरुवकुल तीर्णिक अवस्थाव वसर पहक नोवेदि सिरगत किरीमकट सह सिरदत किरीम अनिवार्य करला तिबेनवा मे नीति पहेदिलि करीमक करगन्नट ओन उपकल्पनयक् तियेनवा नेद दन नीतियक् गिनापुवा मेक अनिवार्य मिनिस्सु मे अमार दैम समाजे कोटस अमार दैमीम वडाए नीतियानकोट एके यम किसी वेरदि खेद यम किसी वेरदना मिदेन स्वरूप विनयाकट एंड नए मेते सुहदत्ते मे गोडागन करगा मेते अबिलती नमुत् मे सीमा कडागन
මේදිට මුලධර්මවාදීන් හෝ මොන කණ්ඩායම් හෝ මේ විදිහට කර යනවනම් මේකට නීතිමය ආවරණයක් රැකවරණයක් ඇති කරගන්නේ වෙයිද මේක අපි කරන්න කියලා හිතන්න බැයි. තොරතුරු ස්වාමීන් වහන්සේට මා කියා සිටින කැමැතියි. ඒක ආඥා පනතිත්ව කළ යුතු දෙයක්ද? ආඥා පනතිත්ව කළ යුතු දෙයක්ද? විශේෂයෙන්ම මේ වගේ ආගමකට හැරවීම සම්බන්ධයෙන්. දැන් බලන්න මේකෙන් දීලා තියෙනවා ඕනෑම කෙනෙකුට මහජන පැමිණ මේ මේ පනතේ විධිවිධාන උල්ලංඝනය වී ඇති බවට. එතකොට මේ පනතෙන් වෙන දේවල් මේක ඇත්ත වශයෙන්ම වරදක්ද? හැරවීමක් සිදු වුණාද? කවුද කොයි ආකාරයකින්ද ඒක කළේ කියන එක පැහැදිලි නැහැ. ඒක කිසිම පැහැදිලිතාවයක් මේකේ නැහැ. ඉවෙනි තත්වයක් යටතේදී උල්ලංඝ මේ වරදක් උල්ලංඝනය වේ කියන බවට සහේතුකව විශ්වාසය කරන උනන්දුවක් දක්වන යම් කෙනෙක් විසින් මහජන සුභ සිද්ධිය වෙනුවෙන් මගේ උගත් මිත්‍රයා දන්නවා මේවා ඉතින් ගීතියෙන් ඉතා පුළුල් අර්ථ නිරූපණය කරන වචන යම් කිසි කෙනෙකුට කියන්න පුළුවන් මම මේ පැමිණිල්ල කරන්නේ මහජන සුභ සිද්ධිය සඳහායි මහජන සුභ සිද්ධිය සඳහායි එම නිසා මට විශ්වාසයක් තියෙනවා මම උනන්දුවක් දක්වනවා මහජන සුභ සිද්ධියට ඒක නිසා මං ගිහලා පොලිසියට පැමිණිල්ල කරනවා ඒකෙන් බලන්න දැන් මේ රටේ අවුරුදු ගණනාවක් පැවතුන පාසල් තියෙනවා කතෝලික හා ක්‍රිස්තියානි පාසල් තියෙනවා මේ වයින් රට පිළිගත් රටේ නායකයන් පවා බිහි කරලා රට සේවය කරපු බෑ බිහි කරලා තියෙනවා ඒ අය පල්ලි මේ ආගමික පාසල් වලට එනකොට කියන්නේ මේ අපේ ආගම වැදගත්කම වැළඳගෙන එන්න කියලා මේ අය යම් සේවාවක් කරලා තියෙනවා දැන් මේ දැන් ප්‍රශ්නයක් ඇති වෙනවා මේ කතෝලික ක්‍රිස්තියානි අයට දැන් මේ ආයතන වලට යම් අපි පුද්ගලයන් උදව් කරනකොට ඒ ආයතන වල බඳව ගන්නකොට දරුවන් පාසල් වලට ඇතුළු කර ගන්නකොට බිහි වෙන්නට ඕනේ. ඇයි මේ ආගමට හරවා ගැනීමේ චේතනාවෙන්ද මේක කරන්නේ? ඒකට අපිට උදව් කරන්න වෙන්නේ ඒ කොට්ටාසේ ඒ ආගමක අදහන අය පමණද? ඒ වගේ සීමිත මේ තව තවත් අපි සීමා වෙලා ආගම් අතර මේ සහජීවනයට වඩා අපි ආගම් අතර ඒකරාශි වීමක් ඇති වෙන්න බලනවා. කතෝලිකාය, ක්‍රිස්තියානියාය, බෞද්ධාය තවදුරටත් දේක රාශි වෙලා තවදුරටත් බෙදීමක් ඇති වෙනවා මේක අද රටට අවශ්‍ය දෙයක් නෙමෙයි රටේ තව ප්‍රශ්න ගණනාවක් තිබෙනවා නීතිඥ සමා කියන කාරණේ හරි අපේ කිසිම විරෝධතාවයක් නැහැ අපි උදාහරණයක් හදලා ගත්තොත් මහානව ත්‍රිවිද්‍යාලය තියෙනවා බොහොම හොඳ පාසලක් ඒක ආගමික පාසලක් ඒ වගේ පාසල් අධ්‍යාපනය කරගෙන ඔබතුමන්ලා කටයුතු කරන අපේ කිසිම බාධාවක් නැහැ සමාජ අර්බුදයක් මතුවලා තිබෙනවා මේ ක්‍රිස්තියානි මොනධර්මවාදීන් හෝ මේ ආගමික ආක්‍රමණය තුල ඉතින් ඒක වළක්වා ගන්න මේ පියවරක් හැටියට කරන දෙයක් මේ පනතක් කියන එක මේක අවශ්‍යතාවයක් හැටියට ඔව් මට ප්‍රශ්නයක් මේක බලහත්කාරයෙන් කියන වචනයත් එක්කයි එන්නේ දැන් ආගමක් මේ සමහරට ඒ ක්‍රිස්තියානි ආගම ඉගෙන ගත්තත් වරදක් නෙවෙයිනේ බුද්ධ ආගම ඉගෙන ගත්තත් වරදක් නෙවෙයි කියන්නේ නමුත් අර ඒක ඉන්ටෙලෙක්චුවල් කන්වර්ෂන් කියලා තියෙනවාද බුද්ධිමය අනුභූතියක් හැටියට දැන් ධර්මයේ අවබෝධ කරගන්න එහෙමයි චංකී සූත්‍රයේ කේවඩ සූත්‍රයේ විදිහට තියෙන උපදේශ දීම් මාලාවෙන් තමන්ම ඒ අනුභූතියක ඒ සජීවි අත්දැකීමක් හැටියට අරගෙන තමන් අවබෝධ කරගැනීම කිසිවක් නැහැ ක්‍රිස්තියානි වේවා ඉස්ලාම් වේවා බෞද්ධ වේවා නමුත් මේ බලහත්කාරයෙන් කියන වචනය තුලින් ගම්මෙවන්නේ ඒක නිර්වචනය කරන්න හදන්නේ ඒ ටික තමයි ඒකට නිර්වචනයක් හදාගන්න එකයි මං හිතන්නේ මෙතන අවශ්‍යතාවය අබිරත් මහත්මයාගෙන් මමත් පුංචි ප්‍රශ්නයක් යොමු කළොත් දැන් අබිරත් මහත්මයා දැන් තියෙන පවතින ඔබ කියන මේ මෙවැනි නීති රීති අවශ්‍ය නැහැ දන් නීති සංග්‍රහය තියෙන විධිවිධානය ඉතින් ඇයි එහෙනම් ඒවා ක්‍රියාත්මක නොවෙන්නේ ඇයි මේ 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 මූලධර්මවාදීන් තමන්ට අවශ්‍ය පරිදි තමන්ගේ කටයුතු ලැබෙන ආදියට මේ වගේ ප්‍රශ්නයක් මතුවලා තියෙන්නේ ඉතින් මේ මෙවැනි නීති රීති තියෙනවා නම් මෙවැනි ප්‍රශ්නයක් තියෙන විදියක් නැහැ पुदु प्रश्नयाग्ने रटवा रटे तीन नीति हुंगाकवस्थाव क्रियात्म हरीट क्रियात्मक नय किय मे संबंध इन मे पुद प्रश्नयाक वशेन हेम पेत्तक बलपान रटे अपराधर वेडिवेलातीन वरदवा किरी मे प्रवणतावे वेडिवेलातीन विविध हेतु मेक मेक मेकट वितरग्नि मे नीति क्रियात्मक नय किये अद प्रश्न विशेषेम दे එක එක් මේ ස්වේච්ඡා සංවිධානවල ඒගොල්ලෝ මොනවද කරන්නේ පිට රටින් ආධාර එනවද ඒගොල්ලෝ මොන කාටද මේවා වියදම් කරන්නේ මොනවද මේවා වියදම් කරලා කියලා බලන්න විශේෂ පනක් තියෙනවා මේ විශේෂයෙන්ම voluntary social services organization regulation and supervisory act කියලා තියෙනවා 1980 අංක 31 දන්න පනත ඒ සංශෝධනය කරලා විධිමත්ව මේවා පරිපාලනය වෙනවද මේ මුදල් එනවද කියලා කවුද මේවා කරන්න කියලා බලන්න විශේෂයෙන්ම මේ මණ්ඩලවලට
මේ ප්‍රදේශයේ උපදිසාපතිතුමා ප්‍රාදේශීය ලේකම්තුමව නියෝජිතයෙකුව සහභාගී විය හැකි. මේ 1998 අංක 8 දන්න සංශෝධිත පනත. ඉතින් මේ මේ වයින් මේ ස්වාමින් වහන්සේ කියන කරුණු සමහර ඒවා එකඟයි. අපි විරුද්ධ වෙන්නේ නැහැ. මේ මේ වෙනි ඇවිල්ලා බෞද්ධයන්ව බලෙන් හරවනවා නම් ඒක සම්පූර්ණ වැරදි. ඉතින් ඒව ගැන කරන ආයතන ගැන සොයලා බලන්න. විශේෂ ප්‍රතිනිධාන තියෙනවා. මේවා ක්‍රියාත්මක කරන්න ඕනේ. ඒවා ක්‍රියාත්මක කරලා ඒවා බැරි වෙනවා නම් මේ ක්‍රියාත්මක බැරි වෙනවා නම් මම මේවා ක්‍රියාත්මක කළොත් හොයාගන්න පුළුවන් මේවා කොහොමද සිදුවෙන්නේ කියලා. ඒ අයට මේවා පැහැදිලි කරලා මේවා දැනුවම් කරන්න අපේ විරුද්ධත්වයක් නැහැ. නමුත් මේක පොදුවේ මේ මූලධර්මවාදීන් හා යම් අපරාධකාරයන් කරන වැරදි කල්ලලා ඒකෙන් මේවා නීති මඟින් කරන්න ගියොත් ඒක වෙන්නේ අපි සහජීවනයේ තවදුරටත් නැති වෙලා අපි අපේ මේ ආගම් සුළු ආගම් අදහන 7ක් ඉන්න